ඉංග්‍රීසි වල වෙනවා කියන අදහස අපි ගන්න B ක්‍රියාපදේ. වෙන්න කියන අදහස ගන්න B ක්‍රියාපදේ. මේක වීම කියලා මයන්නෙන් අවසන් වෙන විදියට කොහොමද හදන්නේ? සිංහල මයන්න ඉංග්‍රීසියෙන් ing වෙනවා. ඒ අනුව වෙනවට B කියනවා. වීම කියන්නේ been. BEING been කියලායි එන්නේ. වීම. ඉතින් මෙතනදී මානුෂික වීම කියනවා නම් අපි been human කියලා කියනවා. මම මේ වරහන් තුල පෙන්වන ආකාරයට වීම කියන්නේ been, මානුෂික වීම been human. මානුෂික වීම තමයි වඩාත්ම වැදගත් දේ කියලා අපි කියනවා. Being human is the most important thing. මානුෂික වීම තමයි වැදගත්ම දේ. Being human is the most important thing. මානුෂික වීම තමයි වැදගත්ම දේ. එතකොට වෙනවට B කියනවා ing එකතු වුණාම වීම කියන අදහස අපි ගන්න been කියන පදයෙන් BEING been කියන පදයෙන්. මානුෂික වීම being human මානුෂික වීම තමයි වැදගත්ම දේ. Being human is the most important thing. මතක තියාගන්න B කියන්නේ වෙනවට වීම කියන අදහස අපි ගන්න been කියන වචනයෙන් BEING been. දැන් මේ විදිහටම ඔබට කියන්න පුළුවන් අමානුෂික වීම කියලා. මානුෂික human, අමානුෂික inhuman. මානුෂික කියන පදය විරුද්ධ පදයේ බවට පත් කරන්නේ human කියන වචනයට මුලින් in එකතු කරනවා. බලන්න වචනයක විරුද්ධාර්ථය සකස් කිරීම අමාරු නැහැ නේද? මානුෂික human, අමානුෂික inhuman. උච්චාරණය කරන්න අමානුෂික inhuman. දැන් අපි කෙනෙකුට කියනවා නම් අමානුෂික වෙන්න එපා කියලා. වෙන්න කියන අදහස දෙන ක්‍රියාපදය මොකද්ද? B. අකුරු දෙකේ ක්‍රියාපදය B අකුරයි E අකුරයි. B කියන්නේ වෙන්න කියන එක. වෙන්න එපා කියන අදහස අපි ගන්නේ don't be මගේ. ඉතින් අපි කියනවා අමානුෂික වෙන්න එපා කියලා don't be inhuman. දැන් අමානුෂික වීම කියනවා නම් මම කලිනුත් ඔබට මතක් කළා වෙනවා කියන්නේ B. වෙන්න කියන අදහස ගන්න B මගින්. වීම කියලා සකස් කරන්නේ been කියන වචනයෙන් BEING. අපි කියනවා නම් කරුණාවන්ත වීම කියලා. ඒක අපි කියන්නේ being kind කියලායි. කරුණාවන්ත වීම being kind. එතකොට වීම කියන අදහස being වලින් ගන්නවා. කරුණාවන්තයි කියන අදහස kind කියන පදයෙන් ගන්නවා. කරුණාවන්ත වීම කියන්නේ being kind. කරුණාවන්ත වීම ගොඩාක් වැදගත් සුදුසුකම් වලට වඩා. දැන් කවුරු හරි රැකියාවකට ඉන්ටර්විව් එකකට ගියාම අපි කියනවා වඩා වැදගත් දේ කරුණාවන්ත වීම. සමහර විට නර්ස් කෙනෙක් වෙන්න ඔයා බලාපොරොත්තු වෙනවා වෙන්න පුළුවන්. ඒක දැන් ඔයාට මොකද්ද තියෙනවනේ සුදුසුකම? හෙදියක් වෙන්න. කරුණාවන්ත වීම. being kind. එතකොට කරුණාවන්ත වීම කියන එක ඉංග්‍රීසි වල කියන්නේ වීම කියන එක මුල් කරලා. වීම being වෙනවා කියන්නේ be ing එකතු වුණාම වීම ඒ මයන්න තමයි අර ing වලින් එන්නේ. දුම්වීම ස්මෝකින් ඒ විදිහට. ලිවීම රයිටිං ඉංග්‍රීසි වල කලාවක් මේක මයන්නේ කලාව. එතකොට වීම being වෙනවා කරුණාවන්ත වීම being kind වෙනවා. මේ being kind කියන කොටස මම වරහන් තුල වාට පෙන්නන්නම්. මේක අපි වාක්‍යයේ උක්ත පදේ නැත්නම් ආරම්භක පදේ හැටියට සලකනවා. ඒ වගේම ඒක වචනයක් ලෙස සලකනවා. ඒ නිසා දෙවනුව ක්‍රියාපදයේ is කියලා යොදනවා. Being kind is more important. ගොඩාක් වැදගත්, වඩාත් වැදගත්, more important than qualifications. සුදුසුකම් වලට වඩා. වඩා කියන අදහස ගන්න than කියන පදයෙන්. සුදුසුකම් වලට වඩා කරුණාවන්ත වීම වැදගත්. Being kind is more important than qualifications. Qualifications වලට වඩා වැදගත් වෙන්නේ කරුණාවන්ත වීමයි කියලා අපි කියනවා. හොඳයි අපි ඉදිරියට යමු. දැන් අපි කතා කළේ being කියන වචනය. වීම. එතකොට බලන්න මේ ing සහිත ක්‍රියාපදයක් වාක්‍යයක උක්ත පදයේ හැටියට. වාක්‍ය ආරම්භයට යොදන්න පුළුවන්. දැන් ක්‍රියාපදයක් නිකන් දාන්න බෑ වාක්‍ය මුලට. ing දැම්මොත්
ක්‍රියාපදයක් වාක්‍ය මුලට දාන්න පුළුවන්. ස්මෝකින් කියන්නේ ක්‍රියාපදයක් ing සහිත වාක්‍ය මුලට දාන්න පුළුවන්. Smoking is very bad. වාක්‍යයක් හැදුවේ. Smoking is very bad. Smoking ඒක වචනයි. is යෙදුණා. Smoking is very bad for your health. Health කියන්නේ ඔයාගේ ශරීර සෞඛ්‍යය. For කියන්නේ සඳහා නැත්තම් ටයන්. For your health. ඔයාගේ your. For your health. ඔයාගේ සෞඛ්‍යයට දුම්බීම හොඳ නැහැ. Smoking is very bad. දැන් මෙතන අපි කියන්නේ being honest. අවංක වීම. is the most important thing. අවංක වීම තමයි වැදගත්ම දේ. බලන්න වෙනවට be කියනවා වීම කියලා කියන්න අපි යොදන්නේ being කියලායි. අවංක වීම. හරි ලස්සන පාඩමක් මේක නිතරම කතා කරන්න අවශ්‍ය වෙන භාවිතයක්. කළු වීම ගැන කියන්න පුළුවන් අපිට මෙහෙම කතාවක්. Being black is a crime in white countries. සුදු ජාතිකයන් වැඩිපුර ඉන්න රටවල් අපි කියනවා white countries කියලා. රට සුදු නැහැ, රටේ ඉන්න මිනිස්සු සුදුයි. In white countries මේ සුදු අය ඉන්න රටවල් වල being black is a crime. කළු ජාතිකයෙක් වීම අපරාධයක්. එහෙම වෙනවනේ කළු අයට මේ හැමේ පාට අනුව අඩුවෙන් සලකන අවස්ථා තියෙනවා. එතකොට කළු වීම කියලා අපි කියන්නේ being black. B වලට අපි ing එකතු කරනවා. being black කළු වීම. B කියන්නේ වෙනවට ing එකතු වුනහම being වෙනවා. කළු වීම අපරාධයක්. being black is a crime in white countries. සුදු රටවල් වල. දැන් අපි කියනවා සුදු වීම privilege එකක් කියලා. මේක නම් අලුත් වචනයක් ඔබට. privilege කියලා කියන්නේ වරප්‍රසාදය. දැන් අපි කියන්නේ පාර්ලිමේන්තුවේ മന്ത്രിවරුන්ට වරප්‍රසාද තියනවා කියලා. privilege කියන පදේ බහු වචනය. privileges. ලස්සන බර වචනයක් privilege. ඒගොල්ලන්ට කැන්ටිමෙන් කන්න පුළුවන් බොහොම සුළු මුදලක් දීලා බඩ පැලෙන්න. ඒක ඒගොල්ලන්ගේ privilege එකක්. වරප්‍රසාදයක්. දැන් මෙතන කියන්නේ සුදු වීම වරප්‍රසාදයක් කියලා. being white is a privilege. සුදු වීම වරප්‍රසාදයක් in many countries. ගොඩාක් රටවල් වල සුදු වෙන එකම වරප්‍රසාදයක්. සුදු වුණාම සලකනවා වැඩි. කළු අයට සලකනවා අඩුයි. එතකොට වෙනවා කියන අදහස අපි ගන්න B වලින් ing එකතු වුණාම being වෙනවා. being white is a privilege කියලා අපි කියනවා සුදු වීම වරප්‍රසාදයක් කියලා. privilege වරප්‍රසාදය. PRIVILEGE privilege. Thank you Rajit Priyankar. Thanks a lot. අපි ගැන comment එකක් එවලා තියෙනවා English වලින්. Your teaching methods. Your teaching method වෙන්න ඕනේ රාජිත. පොඩි වෙනස්කම් ටිකක් කරන්න ඕනේ. නැත්නම් ඔයාගේ ප්‍රකාශය 99%ක්ම හරි. Your teaching method has been good than other English classes. Go ahead without stopping. Keep it up, sir. I have never seen such a good English class like this. ගොඩාක් හොඳයි good English. හදිසියට ටයිප් කරනකොට පොඩි එහා මෙහා වීම වෙලා තිබුණා. දැන් අපි කතා කළා being honest කියලා. අවංක වීම. අවංක වීම කියලා ඊට පස්සේ තියෙනවා to yourself කියලා. ඔබටම අවංක වීම. වීම කියලා තමයි මේ වාක්‍යයක් මුලට ගන්නකොට B ක්‍රියාපදයට ing දාන්න. ඔබටම අවංක වීම ඊතරම් ලේසි නැහැ. මේ ඒ තරම් කියන අදහස ගන්න. that කියන වචනයෙන් that easy. මෙතන that කියන්නේ ඊතරම්. ඔබටම අවංක වීම ඊතරම් ලේසි නැහැ. being honest to yourself is not that easy. ඒ තරම් ලේසි නැහැ මේ ඔබටම අවංක වීම. ඒකේ උක්ත පදේ වෙන්නේ being honest to yourself. ඔබටම අවංක වීම. ඒ සම්පූර්ණ උක්ත පදේ ඒක වචනයක් ලෙස සලකනවා. මොකද මේ being කියන වචනේ තමයි එතන ප්‍රධාන වෙන්නේ. ඉතින් අද ලස්සන කෙටි පාඩමක් අපි ඉගෙන ගත්තා. මම නිතරම live වෙනවා මේ channel එකෙන්. subscribe කරලා තියන්න අපේ channel එක. bell එක සලකුණ click කරලා තියන්න.
මේ වීඩියෝ එක පහළ නිල් පාට ලින්ක් එකක් ඇති ක්ලික් කරලා join වෙන්න group එකට subscribe කරන්න අමතක කරන්න එපා අපේ channel එක notification bell එක click කරලා තියන්න. Wish you all the best. Have a nice day.